ඉතින් iPhone යාලුවනේ අදත් මේ වීඩියෝ එකතු වෙන්නේ විකුම් සාර YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් අද වීඩියෝ එකෙන් ගෙනාවේ ඔයාගේ ළඟ තියෙන router එකේ SSID එක. එහෙමත් නැත්නම් ඔයාගේ WiFi ඔයාගේ phone එකේ WiFi on කරාට පස්සේ ඔයාගේ phone එකේ WiFi වල පෙන්වන නම router එකේ නම කාටවත් පෙන්වන්න නැති විදියට hide කරගන්නේ කොහොමද කියලා තමයි අද වීඩියෝ එකෙන් ගෙනාවේ. ඉතින් ඔයාලා මුලින්ම ඔයාගේ web browser එකට log වෙලා web browser එකට ගිහිල්ලා ඔයාගේ router එකේ IP එක type කරගන්න ඕන. ඉතින් ඔයාගේ router එකේ පිටිපස්සේ මියංක තියෙන තැන ඔයාගේ router එකේ කොතන කාරිය ඔයාලට බලා ගන්න පුළුවන් වේ ඔයාගේ router එකේ IP address එකක් තියෙනවා ගහලා මෙන්න මේ විදියට. ඒ කියන්නේ 192.168.8.1 තමයි මගේ router IP address එක. ඉතින් මේ වගේ IP address එකක් ඔයාලට බලා ගන්න පුළුවන් මේ වගේ router එක පිටිපස්සේ කොහේ හරි ගහලා ඇති. ඉතින් මේ විදියට ඔයාලා මේ IP එක ඔයාගේ web browser එකේ type කරගෙන මේ විදියට ආවට පස්සේ මගේ ළඟ තියෙන dialog router එකක් නිසා මෙන්න මේ විදියට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම මෙතන go to login කියන එක දෙන්නම්. ඉතින් මේ විදිහට තමයි ඊට පස්සේ බලා ගන්න පුළුවන් වෙන්නේ මේ S10 router එකක login page එක මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට ඊට පස්සේ මෙන්න මෙතන login කියලා මගේ S10 router එක නිසා මෙතන තියෙනවා. ඔයාගේ router එකත් මේ විදිහටමයි ඇත්තේ. ඉතින් මෙතන login කියන option එක දීලා ඔයාලට පුළුවන් router එකේ තියෙන admin password එක. ඒ කියන්නේ ඔයාගේ wifi password එක නෙවෙයි router එකේ setting වලට log වෙන password එකක් සහ username එකක් සහ password එකක් තියෙනවා. එන්න ඒක මෙතෙන්ට දීලා ඔයාලට log වෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයාගේ router එකට log වුණාට පස්සේ මෙන්න මේ විදියට බලා ගන්න පුළුවන් මේ විදියෙ ඔයාගේ router setting බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ ඔයාගේ router එකේ UIX setting. මම මේ වෙලාවේ කරන්නේ outdoor router එකක් තියෙන්නේ P11 H S10 එකෙත් මේ විදියට තමයි තියෙන dialog. Dialog ගොඩ router වල මේ විදියට තමයි තියෙන්නේ. ඒ වගේම අනිත් model වල SSID router වලත් මේ විදියටම තමයි තියෙන්නේ. ඔයාලට ගොඩක් පහසුවෙන් ඒක නිසා මේ විදියටම මේ step ටික follow කරන්න පුළුවන්. ඉතින් මම මෙතන UIX setting වලට යනවා. ඊට පස්සේ මෙන්න මෙතන බලා ගන්න පුළුවන් network name කියලා සහ SSID broadcast කියලා. ඉතින් මෙන්න මේ SSID broadcast කියන එක තමයි disable කරගන්න ඕන. ඉතින් මම මේ විදියට disable කරලා apply දෙන්නම්. මේ විදියට next දීගෙන ගිහිල්ලා මෙන්න මේ විදියට apply කරන්නම්. ඊට පස්සේ ඔයාගේ wifi එක ටික වෙලාවකට off වෙලා වුණේ wifi off වෙලා වුණේ. ඊට පස්සේ ඔයාලා ඔයාගේ phone එකෙන් ගිහිල්ලා බලන්න. ඔයාගේ phone එකේ password එක කලින් දීලා log වෙලා තිබුණා නම් ඔයාගේ auto එක connect වෙනවා. නමුත් වෙනම device එකකින් scan කරලා බලන්න ඔයාගේ wifi SSID එක පෙන්වන්නේ නැහැ. ඉතින් ඔයාට මේ wifi SSID එක පෙන්වන්නේ නැති වෙන එක ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙන අවස්ථාවක් ඇති. ඉතින් මේ විදියට ඔයාගේ wifi SSID එක hide කරන්න පුළුවන්. ඉතින් ඔයාට එකෙන් connect කරගන්න ඕන නම් ඔයාගේ phone එකේ wifi වල manual ඔයාට SSID එකයි password එකයි දීලා connect කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට ඕනම වෙලාවක මේ setting එක වෙනස් කරගන්න පුළුවන්. ඉතින් video එක බලවට ගොඩක් ස්තුතියි.